කෝපි එක. යාළුවනේ මේ තියෙන්නේ කෝපි. අපි බඩේ අමාරුවට ඔය එක එක දේවල් වලට ගෙනල්ලා බොනවනේ. ඔයාලා මේවත් දැකලා නෑ. දැකලා නැති අයට බලා ගන්න මේ දාන්නේ මේ බලන්න. මේ තමයි කෝපි ශාකය. මේ තියෙන්නේ කෝපි ගෙඩි. ඉදිලා. මේ දැන් ඉදිලා තියෙන මේවා අමුවෙන් කන්නත් පුළුවන්. මේ අමුවෙන් කනම පට්ට රසයි. මේ ඔහොම කරලා ඔහොම පොඩි කරලා ගත්තාම මේ ඇටේ තියෙනවා. මේ කෝපි ඇටේ. මේක තමයි අපි මේක මස්සිනා තම්බනවා බදිනවා නේ. බැදලා කොටන්නේ නේ. තම්බලා පොත්ත අරිනවා නේ. ආ වංගෙඩියෙන් කටලා මේ කින්තුල්ලා වගේ තිබ්බට මේ කින්තුල්ලේ නෑ මේ කෝපි මේෙන් ඔය පොත්ත මේ තියෙන කෝපි ඇටේ. කෝපි අවාරේ. ඔව් කෝපි නෑ මේ කාලේ. නේද මේ ඉතින් අපේ ඔය ගහක මේ තියෙනවා මම යාළුවන්ට ඉතින් මේවා බලා ගන්න වාසනාව තියෙන. ඒකයි මේ ආපු වෙලාවේ ඔය වගේ එක ගහක හරි ගෙඩි ටිකක් හැදිලා තිබුණා. ඈ යාළුවන්ට පෙන්නන්න හරි. ඔන්න ඔවා තමයි අපි ඔය කඩෙන් අරගෙන කෝපි කියලා ගන්නෙ බොණ්ඩ. ඒ කෝපි ශාකය සහ එහි ගෙඩි. මේ තියෙන කෝපි ශාකය ඔන්න. ආ. ඔවා සාමාන්‍ය ලොකු එහෙම ලොකුවට රූස්ස ගස් වගේ වැඩෙන්නේ නෑ. සාමාන්‍යයෙන් හැදෙන ගස් වගයක්. හරි එහෙනම් යාළුවනේ සුබ දවසක්.